ගුරුකුල විද්‍යාලයෙන් සිප් 4 හැදෑරූ මාලනී සෙනෙහෙලතා ෆොන්සේකා විද්‍යාලංකාර නාට්‍ය සංගමයේ වෙනුවෙන් HV වීරසිරි නිෂ්පාදනය කළ නොරතරත නාට්‍යයෙන් රංගනයට අවතීර්ණ වූවාය. 1964 දී S. කරුණාරත්න නිෂ්පාදනය කළ ගුත්තිල නාට්‍යයේ මාලනී නිරූපණය කළේ දිව්‍යාංගනාවකගේ භූමිකාවකි. මේ දිව්‍යාංගනාව 1965 දී අකල්වැස්ස නාට්‍යයේ චරිතයක් නිරූපණය කිරීමෙන් ඒ වසරේ රාජ්‍ය නාට්‍ය උළෙලේ හොඳම නිළිය ලෙස සම්මානයට පාත්‍ර වීම විශේෂත්වයකි. වේදිකාවේ රංග අභියෝගයන් අතික්‍රමණය කරමින් මෙම කෝඩුකාර නිළිය සිනමාවට පිවිසෙන්නේම රංගවේදිය පිළිබඳ යම් පරිචයක් ඇතිවය. ඇය වටා සිටි පරිණත බහුශ්‍රත නාට්‍යකරුවන්ගෙන් ඔවුන්ගේ සංවාද විසංවාද වලින් සහ මනුෂ්‍යත්වයේ ගැඹුරුම දාර්ශනික මතිමතාන්තර වලින් ඒ වන විටත් මාලනී පන්නරයක් ලබා සිටියාය. 1968 දී පුංචි බබා චිත්‍රපටයෙන් රිදී තීරයට පිවිසෙන මාලනී ෆොන්සේකා ඉතාමත්ම කෙටි කලකින් ශ්‍රී ලාංකීය ප්‍රේක්ෂක ජනතාවගේ හද බැඳගන්නට සමත් වූවාය. වසර කිහිපයකින් තුෂාරා සහ 4 දෙනාම සූර්යෝ වැනි චිත්‍රපටිවලින් ඇය හිමි කරගත්තේ අද්විතීය ජනප්‍රියත්වයකි. පෙරදික කාන්තාවකට ආවේනික සුන්දරත්වය මාලනීගේ රූපකාය තුළ ගැබ්වී තිබුණි. ලාංකීය කාන්තා පරපුරේ අනන්‍යතාවය නිරූපණය කරන්නට එය ඇයට බෙහෙවින් ඉවහල් විය. එහි නැගේ රූපකාය බෙහෙවින්ම ඉල්ලා සිටින්නේ ජනප්‍රියවාදී සිනමා රැල්ලයි. මුල් කාලීනව එයින් අත්මිදුණු ඇගේ නිරූපණ කීපයක් කාචගත කරන්නට බඹරු ඇවිත් එයා දැන් ලොකු ළමෙක් නිධානය සහ සොල්දාදුන් නැයි වැනි චිත්‍රපට සමත්විය. සිරිපාල සහ රන්මැණිකා චිත්‍රපටයේ මාලනීගේ රංගනය දුටු අද්විතීය සිනමාවේදී සත්‍යජිත් රයි පැවසුවේ සිය අලංකාරය සහ චමත්කාර ප්‍රතිරූපය බිඳ ග්‍රාම්‍ය චරිතයක් නිරූපණය කරන්නට මාලනී කළ කැපකිරීම අගය කළ යුතු බවයි. ಭಾರತೀಯ ඉංග්‍රීසි සංගරාවක් වූ ෆිල්ම් බර්ල්ඩ් මාලනී ගැන ලිපියක් පළ කරමින් ඇය හැඳින්වූයේ සිංහල රිදී තිරේ ආර්යාව වශයෙනි. මාලනී රංගනීයාය සහ භාවිතාව පිළිබඳව සොයා බැලීමේදී ඇතුළු ස්වයන් හැදෑරීමේ ගුණය අවධානයට පාත්‍ර විය යුතුය. මුල් කාලීන පුහුණුවීම් බොහොමයකදී ඇය අත සංස්කෘතික සංගරාවක් හෝ යම් සාහිත්‍ය කෘතියක් නිරන්තරයෙන්ම තිබූ බව ප්‍රචලිතය. ඇගේ රංග ශික්ෂණය සකසන ලද්දේ එකී ප්‍රබුද්ධ රුචිකත්වය ඔස්සේය. ආචාර්ය ලෙස්ටර් ජේම්ස් පීරිස්ගේ නිධානයෙන් පසු මාලනී ෆොන්සේකාගේ රංග මහිමේ ප්‍රබලව මතු කරගත් සිනමාකරුවා ආචාර්ය ධර්මසේන පතිරාජය. එයා දැන් ලොකු ළමයෙක් චිත්‍රපටියේ අභ්‍යන්තර මනෝභාවයද ගැඹුරින් ප්‍රකට කරන්නට ඈ සමත් වූවාය. මුළු චිත්‍රපටිය පුරාම පෙනෙන්නේ මාලනීගේ රංගනයේ දෝංකාරී බව මහාචාර්ය සුචරිත ගම්ලත් ලියා තැබුවේය. එහි රංගනය වෙනුවෙන් 9 වෙනි මොස්කව් අන්තර්ජාතික චිත්‍රපට උළෙලේ ඩිප්ලෝමා සහතිකයක් මාලනීට හිමි විය. එය ශ්‍රී ලාංකීය නළුවෙකු හෝ නිළියක ලද ප්‍රථම අන්තර්ජාතික ජයග්‍රහණයකි. බඹරු ඇවිත්හි ලිංගික සූරාකෑමට ලක්වන තරුණියකගේ චරිතයද සොල්දාදුන් හැ චිත්‍රපටියේ ප්‍රේමක්කා නම් වූ ගණිකාවගේ චරිතයද ඇය රංගපෑවේ චිත්‍රපටියේ සමුදයාර්ථයට අදාළ රංග ශෛලයක් විචිත්‍රණය කරමිනි. අනුපමා, අපේක්ෂා, හිඟනකොල්ලා, පෙම්බරමදු, ඉන්දුට මල්මිටක්, දඬු මොනර, එක්ටැම්ගේ, සිරිමැදුර, මදු සමය, ස්ත්‍රී සහ අන්තිම රැවැනි චිත්‍රපටිවල මාලනී කළ රංගනයද විවිධත්වයෙන් පිරිපුන්ය. ඇය සම්භාව්‍ය සිනමාවේ දක්ෂතම චරිතාංග නිළිය බවට පත්වන්නේ ඉතාම කෙටි කලකිනි. මාලනී පුරාවෘත්තියක් වන්නේ ප්‍රතිභාව සහ ස්වයන් හැදෑරීම ඔස්සේ ගොඩනගාගත් රංග රීතියකිනි. සතත අභ්‍යාසය සහ ව්‍යුප්පත්තියනි. 150කට අධික භූමිකා ඇය නිරූපණය කරන්නේ මනුෂ්‍ය ජීවිතයේ විවිධ පැතිකඩ පිළිබිඹු කරමිනි. එම චරිතවලට ඇය පණ දෙන මිනිස් හැඩතල ඔස්සේ
ඇයගේ රංගෝපාය විධික්‍රම සැකසී තිබේ. සිය දීර්ඝ සිනමා චාරිකාවේ වර්තමානය වන විට මාලනී රංග විද්‍යායතනයක් පමණට පරිපාකයට පත්ව සිටින්නීය. ඇය දේශීය සිනමාවේ එක් පරිච්ඡේදයකි. ශ්‍රී ලාංකීය කාන්තාවකගේ සතුටත් කඳුලත් පිළිබිඹු කළ ඇය සිය දේශීය සිනමා භූමිකා නිරූපණයේ ජාතික ලකුණ බවට තර්කයක් නැත. 39 වෙනි අන්තර්ජාතික ඉන්දීය චිත්‍රපට උළෙලේදී රජත මයුර සම්මානය හිමිකරගත් ආකාශ කුසුම් චිත්‍රපටයේ සන්ධ්‍යා රාණි භූමිකා රංගනය මාල්නී පරිපාකයට පත් සිනමා ගමනේ තවත් එක් සන්ධිස්ථානයක් විය. නව තාක්ෂණයේ යටතේ චිත්‍රපටය මේ මොහොතේ වෙනත් සිනමා ශාලාවක තිරගත වෙමින් පැවතීමද දෛවෝපගත සිද්ධියකි. මාලනී සිංහල සිනමාවේ නිලි රැචිනය. ඇය පොදුජන මනසේ ජනප්‍රවාදයකි. විද්වත් ඇගීම තුළ පුරාවෘතියකි.